சாமி, ஓகட கொச்சர் வேலா யாயிது? ரடி விலாயான்னே? முகாத்து ஒத்தனத்தியாங் அதன்னுயா? போக்ஸ் கேமரா, அப்பே பெத்தே அக்பாராலி இன்னே, ஏயா மட்டது உன்னா. ஏனா யாங்க, சாமி, ராஜம் கியுவு அப்பே ராஸ்தந்தி அம்பேன்னோனிக்கியலா. நீ சாமி, ஏத்தது மனிக்கியன்னே ஓயா அலுத்திஸ்கோல்டு கேமத்தி நேக்கியலா. ஓ, ஏக் ஏத்த. ஐயித்திங்க அல்பட் நிசமி நாச்சுனி. முனோது யாள்னே, எத்தா மட்டார் ஹெட்மாஸ்டர் தெல்லுவே பிச்சுவைதில வக்கு, ஓயா மகு தனிட்டியனாம் குட்டி பெட்ட தமாய். நே, மம் ஓயாகு தனிட்டியனாம் மம் கியதே கியா அமதக்கிறான். ஏ, அப்பி கிரிக்கட் டீம்மிக்கக் கதும். மமனா, கிரிக்கட் கானுதான் நேனே. புருது எனக்கம் கவுருத்துவும் தமாய். முழதி மாத்தேமாய். கிரிக்கட் பின்துரைக்கத்துகலா விதராய். மால்குடி டீம்மிக்கக் கப்பி அதாகமு. அப்பே ச்கோலைக்கு டீம்மிக்கத் பீட் கரமு. உங்கினாப்பிட்டு உண்ட புளுவாந்த கிரிக்கட் கான் அப்பிட லேசியம் பராத்தான் புளுவாம். மனி, பெரி உனுத்தம் யகதா விந்து. சோமு, அப்பே டீம்கட தான் நம்முகத்து. உயா தன்னி நேத்து, MCC. MCC? ஏக்கு அஸ்டிலியா டீம்கால்னி, ஓவதாலா நடுதேம்மு? இத்திம்முகது, மகெங்கையுக்கியனுமா, மனி, கிரிக்கட் டீம் எக்கட நமாக் கோன? பெட்டதேன கலாப்? பெபலேன கலாப்? ஏக் காரினே? மித்ருக் கலாப்? அன்னே கோந்தை. உந்த நேத்த பதுருகான கலாப்? ஐய், உந்த நேத்த? நே, இஸ்கோலிம் பாச் சாப்பே கேதிருதிரேசியும். மேமு கத்தமே? J-U-N. ஏக்கி நம்ம? ஜூனியர் விலாட். ஏக்கு உந்தம் பெட்டிக மோடேக்னேமே, தேன் வெடியமுகத்து மீககேன். அப்பே டீம்மிக்கே அதுகான ஜோப்பிக்கடவாத்துவுதனே. சாமி, வெட்டிக்கேத்துலி ச்பின் ஹைக்கில்ல தியன்னி. ஏக்கே போலி கேவுனத்தேத்தி ஆச்யாத்ரா வகி அன்னி. எத்தது? ஊ! ஏகாத் லேச்துவில் என்ன? ஹரி! பேட்ஸ் மே, பேட்ஸ் கியக்து? துனை, ஏத்தி நேமானி? துனாக் கேப்பா, திகாக் கேத்தி. திகாக. டு. டு மிசஸ் பேன்ஸ் மேட்ராஸ். MCC மால்குடி, dear sir, please send to our team two junior billiard bats, six balls, wickets and other things. Quick, it is very urgent. We will send you the money afterwards. Don't fear. Please, urgent. You are obediently Captain Rajam. Sign karla, post karamu. Me gari. Mokkadu homaliyanni? Dear sir. Ehma tamai ingresiyan liyunliyanni. Rajam, Tamil tuition teacher ava. Oye golo ghiing hette enna? Mangyana va. Me Rajam, apay laistuwa liyuwe nere tam ivarata? Hita Sami gedadi meetim. Hita apay gedara eno adu? எத்தட்டு? மடனாங்க என்ன பே, ஏட்ட மாமகித்தரேனவா. ஓயாகின் கவுது ஏவுவே. ஓயா ஏட்ட பேக்கித்தரேனவா நீ. திவுரோன்ன. புத்துசாம் பொட்டாக்கு இன்ன, ஓயாகின் தொப்பியமண்டு தாசகிட்டதேனவாது. முக்கட்டது? ராஜம்மாய் கித்தரேனவா. இத்திங்க? தொப்பியன மேகாத் கிந்தரே தான்னே மேபா. நேனே தான்னே. கத்தார் வெள்டு ஜாய. அம்மா, மங்கின் என்ன? ராஜம் கொழுந்தரே டோபி. அரிரசை, உகுலங்கே அம்மா நீ எதுவி? மினே தாயக்காக்கான்னே. ராஜம், கிரிக்கட் டீம்னுக பட்டாங்கான்னே, ஆண்டுவுட்டு டேக்ஸ் கிவான்னவே. அப்பி முனாக்கலாட்டுது, ஆண்டுவுட்டு டேக்ஸ் கிவான்னே.
ටැක්ස් නොගෙවුවත් එහෙම අපේ MCC ටීම් එක ගණන් ගන්න අපිව හිරේ දාන්නත් පුළුවන්. අපි ක්‍රිකට් ටීම් එකට අපි නම් දෙකක් තියාගමු. එතකොට දෙකටම ටැක්ස් ලවන්න වෙයි. ජේ. ටැක්ස් නැතුව සෙල්ලනුත් බෑ. සුද්දගේ ආණ්ඩුවේ හැටි තමයි. ඒක තමයි මහත්මා ගාන්ධි බ්‍රිටිෂ් ආණ්ඩුවත් එක්ක සටන් කරන්නේ. මොනව කරන්නද? ගෙවමු දෙකටම ටැක්ස්. ටැක්ස් අලි ගෙවන්න ඕන කොටද? ගවර්නර්ට ලැබෙන්නේ යමු. කොච්චර අපි යවන්න ඕනේද? ඒවයි ගෙවින් එකකට එකක් වෙනස්. රාජම් ටැක්ස් සෙල්ලන්නේ මේ අපි නොගෙවුවත් ඇති ඔය කිව්වා. මම තාත්තගෙන් අහලා විසඳුම් කියන්නම්. ටීම් එකේ ලයිස්තුව. ආ. රාජම් අපේ මේ කට්ටිය ඉස්සෙල්ල වන්ද ගත්තොත් හොඳයි. එතකොට බැට් බෝල් එනකොට අපේ ටීම් එක සෙට් වෙලා. ඔය බැට් බෝල් බඩු වෙනකන් ඉන්න බෑ. අපි දැම්මයි දැම්ම ප්‍රැක්ටිස් පටන් ගමු. හරියට ප්‍රැක්ටිස් කරන්න බැට් බෝල් ඕනනේ. ඔය තියෙන ඒවායින් පටන් ගමු. මේ මගේ යගතාව හොඳයි බැට් එකට. ඕක නම් එපා. හොඳයි මම ඔක්කොටම එන්න කියන්නම්. රාජම් රාජම් ප්‍රැක්ටිස් කරන්න ඕන වුණාට තැනක් නැහැ. හෙට උදේ පහට ස්ටේෂන් එක ළඟදි මුණ ගෙමු. මතක ඇතුව ස්ටම්ප්ස් ගේන්න. මේ මල්ටර් තාම ආවෙ නෑ. ස්ටම්ප්ස් නැතුව කොහොමද අපි සිල්ලම් කරන්නේ? ආන් එනවා. ස්ටම්ප්ස් අතේ පීන්නේ නෑ. මොනවා විලා ඇද්ද? කොයි ස්ටම්ප්ස්? හොයා ගන්න බැරි වුණා. හෙට ගේන්නම් තාත්ත දන්නවා තියෙන තැන. අපි කොච්චර වෙලා බලන් හිටියද එනකල්? ඇයි වේලාසනින් ඇවිල්ලා කියන්න බැරි වුණේ ස්ටම්ප් නැහැ කියලා? ඒක මම මෙච්චරලා හෙව්වා. ඒකයි පරක්කුව. හොයන්න නැතුව කොහොමද කියන්නේ? කියන්නේ. කෑවා. එහෙනම් අදත් ප්‍රැක්ටිස් කරලා ඉවරයි. ස්ටම්ප්ස් නැතුව සෙල්ලම් බෑ. රාජම් රාජම් ස්ටම්ප්ස් වෙනුවට බිත්තිය ගමු. හා බිත්තිය ලකුණු කරමු. ස්ටම්ප්ස් ඕනේ නැහැ. ආ ඒක හොඳයි. බිත්තිය ලකුණු කරලා ගමු විකට් එක. හා ඒක නම් හොඳ අදහසක්. නිකන් හිටිය වෙලාවත් අල්ලමු. යමු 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 යමු. සාමි ඔයා ලෑස්තිද? හරි කැප්ටන්. සෝමු ඉක්මනට ඉන්න තැන් වලට යන්න. ලෑස්තිද? එහෙනම් පළවෙනි බෝල එවන්න. ඔයාට මං අද ඉඳලා කියන්නේ ටේට් කියලා. ටේට්? ඒකේ තේරුම? ඒ කියන්නේ ටේට් ලෝකේ හොඳම බෝලර්. නියමයි. මේකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ අපේ ක්‍රිකට් ටීම් එක ආණ්ඩුවෙන් පිළි අරගෙන ඒකයි. මේ ඉලක්කම මොකටද? මොකක්වත් නෑ. අපිට මේ මිනිස්සු විහිළු කරනවා. මොකටද 25%? මේක අපිට අරිමුද? අපිට යවන්න බෑ. මේක බලනවා. ඇඩ්‍රස් කරලා තියන්නේ to the capital Malgudi cricket club. ඒ කියන්නේ රාජම්ටයි. Good evening boys. Good evening sir. රාජම් මේ ලියුම තාත්තට දුන්නොත් නම් ප්‍රශ්නේ විසඳෙයි. මොකද ඔතන ඉන්නේ? පේලියෙන් එළියේ. මම නිවාඩු දෙන්නේ නැහැ කිව නේද? සර් ප්ලීස් සර් මට නම් හුඟක් සනීප නැහැ. අද මම ඩ්‍රිල් කළොත් මැරෙන්නත් ඉඩ තියෙනවා. ඇත්තමයි සර්. මොකද්ද ලෙඩේ? අන්න ප්‍රශ්නේ. කාටවත් තේරෙන්නේ නැහැ. මේක කිව්වට කොහොමදවත් තේරෙන්නේ නැහැ. වෙන්න ඇති කියලා බලමුකෝ. සර් ඊයේ රාත්‍රිසම හුස්ම ගන්නවත් බෑ සර්. ඩිලීරියම්. ඩිලීරියම්?
ඔයාට පිස්සුද? යන්න ඔයාගේ තැනට. සර් නින්දත් නෑ සර් රැතිස්සෙම මට තියෙන්නේ අසාධ්‍ය රෝගයක් බොරු නෙවෙයි කියන්නේ. ඔය කියන වචනයක්වත් මට විශ්වාස නෑ. ඒත් ඔච්චර කියන ඉන්නම යන්න දෙන්නම්. යනවා එක්මනට. සර් මම තීරණය වෙනස් කරන්න ඉස්සෙල්ලා යන්නේ කොහොඳයි? තැන්කියූ සර්. සාමී මොකද මොකද ආච්චි මගේ බඩ ටිකක් රිදෙනවා කඩේට ගින් දෙයි ගෙඩියක් ගෙනල් දෙනවද ඔයාම තියාගන්න ඉතුරු සල්ලි ඉක්මනට එන්න සෙල්ලම් කරන්න යන්නේ නැතුව අද වේල පයින් ගෙදර ආපු එකත් හොඳයි සල්ලි තියාගන්න එනකොට ගෙන්න සාමි අම්මා එන්න ඉස්සෙල්ලා ඉක්මනට එන්න අදත් පරක්කුණා නේද මට ඩ්‍රිල් ක්ලාස්නේ ඉවරයි වයිMU ඒ මොකද්ද යන් මෙන් සිනියර් රජ මේගොල්ලන්ටත් මැච් එකකට කතා කරලා ඇත්තද ඒගොල්ලොත් මැච් සෙල්ලම් කරනවද නැතුව හරි වැඩේ මොකද ඇයි දෙහි දෙහි කෙටි කෙටි මරි දිලි කාටද මොකටද නෑ නෑ ආච්චි අම්මා මට එනකොට කිව්වා ගේන්න කියලා දෙහි ගෙඩි පඩේ කැක්කු මට මම ගේන්නම් කිව්වා අමතක වුණා කුණේ නැති මිනිහෙක් ඔයා ඔව් ඒක නම් ඇත්ත වේදනාවෙන් දුක් වෙන්නේ නැති අමතක කරන්න එපා සාමි ආච්චි තමයි ඔයාට හුඟක් මාදරේ තේරුණාද යනවා තාම බඩරි දෙනවද දෙහි ගෙනාවද සාමි කෑමේම කෑවද නෑ තාම නෑ තාම බඩරි දෙනවද නෑ මගේ සාමි ආච්චිට දෙහි අම්ම වුණාද සාමි දෙහි ගෙනාවේ නැති එක හොඳට ගියා කුස්සිය අම්ම ගාව දෙහි ගෙඩි 12ක්ම තිබුණා ආච්චි අම්මා දන්නවද රාජම් අපේ ටීම් එකට වියදම් කරලා තියෙන තරම අත අපිට අම්මුණා අපේ බඩු බැට් බෝල් හරිම ගණන් ආච්චි අම්මා ඇත්තද ආණ්ඩුවත් පිළිගන්න අපේ ටීම් එක මොන ටීම් එකක් එක ගැහුවත් අපි ටීම් එක මැච් සීරම දිනනවා ක්‍රිකට් මොනවද ඒ විහිළුවට ඔය ක්‍රිකට් දන්නෙත් නෑ දන්නේ නෑ සාමි මට හිතන්න බෑ ආච්චිලා කාලේ මිනිස්සු මොනවා කළාද කියලා හැන්දෑවට විනෝද වෙන්න සෙල්ලම් කළේ නැද්ද හොඳයිකෝ මම ආච්චිට කියලා දෙන්නම්කෝ ක්‍රිකට් ගැන අන්න හොඳයි මට කියලා දෙන්න මේක එක්කෙනෙක් දෙන්නෙක් කරන සෙල්ලමක් නෙමෙයි එක්කෙනෙක් දෙන්නෙක් කරන නෙමෙයි දෙකක් ඉන්නවා 11 දෙනයි එක ටීම් එකට 11 කට්ටි දෙකයි ඌ මේ ටීම් දෙක තමයි තරගවදින්නේ දැන් තේරුණාද දේශනා කරන්නේ මොකක් ගැනද කියනෝ මුකුත් නෑ තාත්තා මොකද්ද ඔය කතාව මට කියන්නකෝ මුකුත් නෑ ආච්චි අම්මට ඕනයි කිව්වා ක්‍රිකට් ගැන දැනගන්න මං ටිකක් කියලා දුන්නා අම්මා
සාමි හරියට ක්‍රිකට් ගැන කියලා දුන්නද? මේ පොඩි එකාට වද දෙන්න එපා. මේ පොඩි එකා මට ආදරෙයිනේ. මට හැම එකම කියලා දෙන්නේ එයා තමයි. මේ අනිත් අයට කතා කරන්නවත් වෙලාවක් නැහනේ. ඔයාලන් දැන් ලොකු මිනිහෙක්නේ. මෙයත් ලොකු මිනිහෙක් වෙයි. ඒක හොඳ දෙයක් නම් තමයි. වටිනාකම තියෙන්නේ නුවණත් එක්ක ලොකු මිනිහෙක් වෙන එකයි. කතා අඩුවෙන් වැඩ වැඩියෙන්. නෝබෝල් කැප්ටන් මෙන්න මං ආවා. මොනවද සාමි? අදත් පරක්කුයි. අර ඩ්‍රිල් ක්ලාස්. එක්ක ඩ්‍රිල් ක්ලාස්. එහෙමත් නැත්නම් ස්කවුට් ක්ලාස්. වේලාසනින් ඉන්න එපාය. මම කරන්න ඕන දේ මට කියන්න කැප්ටන්. මොනවා කියන්නද? අලුත් බෝලයි බැටුයි ආවත් හරි ප්‍රැක්ටිස් වලට වේලාසනින් එන්නේ නැහැ. මෙහෙම ගියොත් නම් මැච් එකෙන් දිනන්න වෙන්නේ. රාජම් රාජම් මම දැන් ලෑස්ති ප්‍රැක්ටිස් කරමු. ඔයා බැක් කරන්න මම බෝල් කරන්න. ඔයාට බෝල් කළා මාව අවුට් කරන්න බෑ. ඒකට ප්‍රැක්ටිස් ඕනේ. මේ සාමි බෝල් කරන්න. හරි. රුදුර් සාමි. අවුට්. සාමි ඔයා තමයි අපේ ටීම් එකේ ඉන්න හොඳම බෝලර්. හොඳට ප්‍රැක්ටිස් කරොත් විකට් 10 වුණත් ගන්න පුළුවන්. විකට් 10ක් ඇත්තද? ඔව් අපිට වෙන කෙනෙක් නැහනේ බෝල් කරන්න. බැටින් ගැන බය වෙන්න එපා මම ඉන්නකම්. 500ක් වුණත් ගන්නම් MCC එකට. ඔයා ප්‍රැක්ටිස් කරන්න. හා කැප්ටන් සර්. අපි chance එක මෙන්න. අර යම්මෙන් යූනියන් අපේ ආරාධනාව පිළි අරගෙන තියෙනවා. අනේ දෙයියනි. අපි තාම ලෑස්ති නැහැ. නේද? නෑ එනිරිද ඒගොල්ලන්ගේ කැප්ටන් එනවා අපිව මුණ ගැහෙන්න. මේ ග්‍රවුන්ඩ් එක හොඳයි. සෙල්ලම් කරන්න පුළුවන්. මතිනම් අපි දිනිලෑස්ති කරමු. අපේ කොන්දේසි වලට එකදායිනේ. ඒකේ තේරුම බැට් බෝල් යන ආදී කැඩුනොත් ඒවට ඔයලා ගෙවන්න ඕන. ඒකේ තේරුම මේකයි. අපේ බැට් බෝල් වලින්මනේ ඔගොල්ලෝ සෙල්ලම් කරන්නේ. ඒ වුණත් අපේනේ ස්ටම්ප්ස් එහෙම නේද? මේ ස්ටම්ප්ස් මොනවාරි ඩැමේජ් වුණොත් ඒකේ වීදම අපි දෙගොල්ලෝ බෙදාගමු. මොනවද වෙන ඩැමේජස්? වහලවල්. මොකද MCC එක ඔය තරම්ම දුප්පත්ද? අපිට වහලවල් වලටත් ගෙවන්න කියන්නේ. මොනවද කිව්වේ? දුප්පත්? අනිත් කොන්දේසි වලට කැමතිනේ. අපි මැච් එක ගන්න දිනේ ෆික්ස් කරගමු. හොඳයි. තම්සලගේ චන්ඩියා බලා ගන්නවා. හා එයාව මම බලා ගන්නම්. මොකද කියන්නේ එනිරිදට? එනිරිදට? ඔව්. හරි අපි ලෑස්ති. එහෙනම් එනිරිදට මැච් එක ගහනවා. ඔය MCC ටීම් එක පරද්දලා දාන දානම. අපි දිනනවා දිනනවා දිනනවාමයි. අපි දැන් ඉඳන් ලෑස්ති වුණ අපේ මේ පළවෙනි මැච් එකට අපි කොහොම හරි පරද්දෙමු. අපි ඉස්සෙල්ලා නාලෙමු. තානා